ඕ ලෙවල් කාලේදී හම්බෙන ආතල් චරිත පාර්ට් 2. පේපරේ බෙදුවම කන ඇහෙන්නේ නැතුව යන එක. සානකේ මචං පොඩි සපෝට් එකක් දියන් ඈ මුකුත් බලලා නෑ බං. ආ ඉතින් මොනාද අහන්නේ උඹලා එක එක ගොඩ දාන ඈ. යකෝ මට මැවිලා පේනවා මචං උඹලා ගිහිල්ලා රිසාල් සම්මලට කියද්දි මේ මිනිස්සුන්ගේ මූණ වල ඇඳෙන හිනාව ඇස්වල කඳුළු පිරලා බලන් ඉන්නවා. අනේ සානක පුතා නේද අපේ පුතාට උදව් කරේ කියලා. තාත්තෙක් වගේ ළඟින් ඉන්නේ. තාත්තෙක් වගේ. මම උත්තරේ ලියන්නේ උඹට උත්තරේ කියලා. උඹට පෙන්නන්න නැතුව මම ලියලා කොහොමද මචං මට උඹ පාරේ හම්බුණා මූණ බලන්නේ? බය වෙන්න එපා. මොනා අහනවද කියනවා අනිවාර්යෙන් කියනවා. හේ මම තමයි අද උඹලට ඉන්නේ ශාලාධිපති. එක එකත් පෙන්නලා අහුවෙන්න එපා සස්පෙන්ඩ් කරනවා. ආයේ ජීවිත කාලෙටම ඔලුව ලියන්න වෙන්නේ නෑ. සාන සාන. අඩෝ බලපන්. කන ඇහෙන්නේ නැතුව. බලපන්. පේපරේට 500 කොළ අමුණලා යවන එක. බුදු සර් මම හරි අහිංසක කොල්ලෙක්. මගේ පපුවේ හිලක් සර්. අඬට මුණකුත් දානවා. අනේ සර් මට උදව් කරන්න. මමත් කොල්ලෙක් සරුත් කොල්ලෙක්. අම්මා මිස් කෙනෙක් නම් මේ මිස් කෙනෙක් නම් මිස්ටත් ළමයි ඇතිනේ. පොඩි සපෝට් එකක් දෙන්න. අහිංසක හීනයක් මම පිපෙන්න වෙර දරන මිලින වෙන්න ඉඩ දෙන්න එපා. පව් පිරෙයි. අමුණලා තියෙන රුපියල් 500 සර්ට මටත් උදව්වක් කරන්න. වැඩේ ගොඩ. ඇඩ්මිෂන් එක වරද්දලා අරන් යන එක. ඇඩ්මිෂන් එක දෙන්න. හෙලෝ සර් මම ඇඩ්මිෂන් මාක් කරන ගමන් ඉන්නේ තාම කිසි අවුලක් නෑ. මේ මොකද්ද යකෝ මේ? මේක ලයිට් බිලක් නේ. ඈ? ලබන පාර ඕ ලෙවල් ලියපන්. යන ගමන් බිල කියන් පලයන්. මේක රතු බිලක්. මෝඩ එකෙක්. විභාගෙ වෙලාවේ මනෝ පාරවල් වදින එක. පේපරේ අතට හම්බ වුණ ගමන් මගේ බබාට මාව මතක් වෙයි. අනේ මාව මතක් කරගෙන හොඳට 100න් 100ම ගන්න ලියන්න. පිස්සු කෙල්ල. කිව්වත් වගේම ඉතින් මට මතක් වුණානේ. මං ඕ ලෙවල් වල ඒ නවයක් ගත්තට පස්සේ අපේ සම්බන්ධයට ගෙවල් දෙකෙන්ම කැමති වෙයි. <laughs> ඊට පස්සේ අපි දෙන්නම කරනවා ඒ ලෙවල් වලට මැත්ස්. ෆිසික්ස් වලට අනිවාර්යයෙන්ම දර්ශන කුවේල සර්ගේ ක්ලාස් යන්න ඕන. විභාගේ කරලා කොහොම හරි දෙන්නම අනිවාර්යයෙන්ම කැම්පස් යනවා. කොහොම හරි පේරාදෙණියට වගේ ගියොත් එහෙම අපි දෙන්නට තනියම ඉන්න පුළුවන් වැහි කාලට එහෙම තුරුල් වෙලා කවුරුවත් දන්නේ නෑනේ. කැම්පස් එකෙන් අවුට් වෙච්ච ගමන් කලෙ අරගෙන ඉන්නේ නැතුව බඳින්න ඕන. බැඳලා හදනවා ළමයි දෙන්නෙක්. පොඩි එකයි ඊට ලොකු එකයි. ඒ ඇති මහ ගොඩක් ඕනේ නෑනේ ළමයි. ඊළඟට පොඩි ගේ කෑල්ලක් අටව ගන්න ඕන. කාර් එකකුත් ගන්න ඕන. ලොකු ජොබ් එකක් කරනකොට අනිත් එවුන්ට තග දාගෙන ඉන්නත් පුළුවන්. One hour later. එයාගේ තාත්තව මගේම තාත්තා වගේ බලා ගන්න ඕන. තාත්තා අසනීප වෙලා හොස්පිටල් එකේ වැටුවොත් මම තමයි ළඟ ඉන්නේ. කාලය අවසන් පේපර් එකතු කරනවා. ඈ? වීඩියෝ එක බලන් ඉන්න ඔයාලට චූටි පණිවිඩයක් තියෙනවා කියන්න. මාර්තු 27 ඉඳන් ඔන්න මේ පාර දර්ශන උකුවෙල සර්ගේ නිකම්ම නෙවෙයි ඩොක්ටර් දර්ශන උකුවෙල සර්ගේ ලංකාවටම ඔන්ලයින් වගේම ෆිසිකල් ක්ලාසස් පටන් ගන්නවා. මහනුවර නුගේගොඩ කෑගල්ල කුරුණෑගල. අපේ උකුවෙල සර් මේ අවුරුද්දට ෆිසික්ස් උගන්වන්න පටන් අරන් අවුරුදු 20ක්. මේ ගත වෙච්ච අවුරුදු 20ට ඩිස්ට්‍රික්ට් ෆස්ට්ලා 69ක්. 69ක් දායාද කරලා තියෙනවා. ගිය අවුරුද්දේ ඩිස්ට්‍රික්ට් ෆස්ට්ලා 7 දෙනෙක් හිටියා. සර් ඒ 7 දෙනාටම මැලේසියා ටුවර් එකකුත් දුන්නා. ඉතින් මෙන්න මේ නම්බර්ස් වලට කෝල් කරලා දැන්ම රෙජිස්ටර් වෙන්න. මිස්ටර් ටක් ටුක් ටික්. උපල සෛල යනු පහත සඳහන් කුමන පටකයට අයත් සෛල වර්ගයක්ද? යකෝ පළවෙනි ප්‍රශ්නෙටම උත්තරේ දන්නේ නෑනේ. මෙහෙම සෛලයක් යකෝ මං මගේ ජීවිතේට අහලවත් නෑනේ. පළවෙනි ප්‍රශ්නේ හින්දා ලොවෙත් පළවෙනි උත්තරේ වෙන්න බෑ. මිස්ලා කොහොමත් පළවෙනි ප්‍රශ්නේ උත්තරේ අන්තිමට දාන එකක් නෑ. මොකද කණා ගහනෙන් ගොඩක් ගහන්නේ අන්තිම උත්තරේටනේ. එතකොට හරි උත්තරේ අනිවාර්යෙන් දෙක හරි තුන හරි වෙන්න ඕන. අපි දෙවෙනි ප්‍රශ්නේ බලමු. ආ මේක දන්නවා තුන්වෙනි උත්තරේ. දෙවෙනි එකට තුන කියන්නේ අනිවාර්යෙන් පළවෙනි එකට තුන එන්න බෑ. ඒ කියන්නේ පළවෙනි එකට දෙක. හම්බෝ සයන්ස් නම් නතින්. අඩෝ කොහොමද බං සයන්ස් ෆේල් වුනේ? ලංකාවේ වැඩිම ඒ සාමාර්ථ සමගින් ඩොක්ටර් දර්ශන උකුවෙල 2027 සිද්ධාන්ත නව පන්ති ආරම්භයි. Free drinks allowed.